ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට oats දාලා blueberry දාලා super healthy oatmeal blueberry muffin හදන හැටි අරගෙන ආවා. ඉතින් මේ රෙසිපියෙන් හොඳ ලොකු blueberry oatmeal muffin 12ක් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ blueberry oatmeal එක muffin එකක් කාපුවාම හොඳට බඩ පිරෙනවා. අපි එහෙනම් මේ රස පෝෂණයෙන් පිරි blueberry oatmeal muffin හදාගන්නේ කොහොමද හදන්න අවශ්‍ය කරන්නේ මොනවාද කියලා බලමු. oven එක Fahrenheit 375ට preheat වෙන්න තිබ්බා. muffin tray එකට muffin cup ටිකක් දානවා. පිටි සීනි old fashioned roll oats ලුණු baking soda baking powder කොරඳු කුඩු එළවලු තෙල් fresh milk vanilla බිත්තර fresh blueberry අරන් තියෙනවා fresh blueberry වෙනුවට frozen blueberry පාවිච්චි කරන්නත් පුළුවන්. තරමක් ලොකු බෝල් එකකට පිටි ටික දානවා. පිටි කෝප්ප එකමාරක් අරගෙන තියෙනවා. ඉතින් ඒ වගේම old fashion roll oats ටිකක් දානවා. old fashion roll oats උත් කෝප් එකමාරක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප 3න් 2ක් අරගෙන තියෙනවා. ඒකත් එකතු කරනවා. ලුණු තේ හැඳි භාගයක්. baking soda තේ හැඳි භාගයක්. baking powder තේ හැඳි එකමාරක්. කුරුඳු කුඩු තේ හැන්දක් එකතු කරනවා. මේ ටික හොඳින් මිශ්‍ර කරනවා. separate bowl එකකට හරි ලොකු measuring cup එකකට හරි බිත්තර දෙකක් දානවා. ඉතින් ඔයාලට super healthy මේ blueberry muffin recipe වීඩියෝ එකේ අන්තිමට වගේම description box එකෙනුත් බලා ගන්න පුළුවන්. බිත්තර දෙක හොඳින් whisk කරනවා. බීට් කරපු බිත්තර එකට fresh milk කෝප්ප 3න් 2ක්, එළවලු තෙල් කෝප්ප 3න් 1ක්, vanilla තේ හැන්දක් දානවා. මේ ටික හොඳින් මිශ්‍ර කරනවා. බිත්තර මිශ්‍රණය ඕට් මිශ්‍රණයට දානවා. ස්පැචුලා එකකින් හොඳින් මිශ්‍ර කරනවා. බ්ලූබෙරි කෝප් එකමාරක් අරගත්ත බ්ලූබෙරි ටික ටික මේ වගේ එකතු කරලා බ්ලූබෙරි තැලෙන්න නැති වෙන්න හොඳින් මිශ්‍ර කරනවා. measuring cup එකක් හරි ice cream scoop එකක් හරි පාවිච්චි කරලා muffin cup පිරෙන්න බැටර් එක දානවා. ඉතින් අපි සාමාන්‍යයෙන් muffin හදනකොට cup එකකින් 3න් 2ක් වගේ පිරෙන්න දාන්නේ. ඒ වුණාට අපි දැන් මේ muffin එක හදනකොට muffin එක හොඳට ලොකුවට අරගන්න මේ වගේ muffin cup එක පිරෙන්නම muffin මිශ්‍රණය දානවා. ඉතින් මට ingredients ගැන කියනකොට ඔයාලට කියන්න අමතක වුණා. old fashion roll oats මේ සැහැන්දක් අරගෙන තියෙන උඩින් sprinkle කරන්න. ඉතින් මේක optional කැමති නම් විතරක් මේ වගේ උඩින් old fashion roll oat ටිකක් sprinkle කරන්න පුළුවන්. Fahrenheit 375ට එහෙමත් නැත්නම් Celsius 190ට preheat කරපු oven එකේ විනාඩි 20ත් 22ත් අතර වෙලාවක් ටූත් පික් එකක් මැද්දට ගහලා බලනකොට ක්ලීන් වෙලා එනකල් බේක් කරනවා.
ඉතින් ඔයාලත් මේ සුපර් හෙල්දි රසම රස බ්ලූබෙරි ඕට්මීල් මෆින් වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ එක්කත් ෂෙයා කරලා ලයික් එකකුත් දීලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.